කොච්චර කල් எவ்வளவு காலம் ඔයා කොච්චර කල් මෙහෙ වැඩ කරන්නේ நீங்க எவ்வளவு காலம் இங்க வேலை செய்கிறீங்க කොච්චර කල් எவ்வளவு காலம் මම මගේ වැඩ ඉවර කළා நான் என் வேலையை முடித்து விட்டேன் එහෙම නැත්නම් நான் என்னுடைய வேலையை முடித்து விட்டேன் වෙලාවට சரியான நேரத்துக்கு වෙලාවට சரியான நேரத்துக்கு වෙලාවට එන්න சரியான நேரத்துக்கு வாங்க உதவு කරන්න உதவி செய்யுங்க யார்ට உதவு කරන්න அவருக்கு உதவி செய்யுங்க ஹாய் ஃப்ரெண்ட்ஸ் මේ වීඩියෝවෙන් ප්‍රයෝජනවත් තියෙනවන ලයික් කරන්න ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක click කරන්න ඒ වගේම මේ වීඩියෝ ගැන මොකක් හරි අදහස තියෙනවා නම් ඒකත් පල්ලෙහා comment section එකේ දාගෙන යන්න ඒක මට ගොඩක් වටිනවා මට හෙට නිවාඩුවක් ඕනේ எனக்கு நாளைக்கு விடுமுறை தேவை සාමාන්‍ය කතා කරද්දී විடுமுறை කියන වචන භාවිතා කරන්න නැහැ. ඉංග්‍රීසි වචන තමයි භාවිතා කරන්නේ. ලීව් කියන වචන භාවිතා කරනවා. රයිට්? මට හෙට නිවාඩුවක් ඕනේ. எனக்கு நாளைக்கு லீவ் தேவை. එහෙම නැත්නම් எனக்கு நாளைக்கு லீவ் வேண்டும். දවස් කීයක්ද? එතනේ நாட்கள். වැඩ කරන ආයතනයේ ඒප්‍රිල් නිවාඩු දෙනවා නම් වැඩ කරන ළමයි ගිහලා HR එකෙන් අහන්න පුළුවන්. දවස් කීයක්ද නිවාඩු දෙන්නේ කියලා. දවස් කීයක්ද? எத்தனை நாட்கள்? හෙට විතරයිද? நாளைக்கு மட்டுமா? හෙට නිවාඩුවක් ඕන කියලා කියවපුවාම අහන්න පුළුවන් ආපහු හෙට විතරයිද කියලා. රයිට්? நாளைக்கு மட்டுமா? ඔයාට හෙට නිවාඩු ගන්න පුළුවන්. நீங்க நாளைக்கு விடுமுறை எடுக்கலாம். එහෙම නැත්නම් நீங்க நாளைக்கு லீவ் எடுக்கலாம். ගැටලුවක් තියෙනවා. பிரச்சனை உள்ளது ගැටලුවක් තියෙනවා பிரச்சனை உள்ளது එහෙම නැත්නම් பிரச்சனை இருக்கிறது පිළිවෙලට වරිසෙපඩි එහෙම නැත්නම් වරිසයාක කම්පැනි වල කියනවා නේද පැක් කරපු බඩු ටික පිළිවෙලට තියෙන්න කියලා රයිට් ඒකට කියන්නේ වරිසෙපඩි වයින්ග පිළිවෙලට තියන්න වරිසෙපඩි වයින්ග නවන්න මඩින්ග නවන්න මඩින්ග විසඳුමක් දෙන්න தீர்வு கொடுங்க இப்பிரச்சனைට விசந்தமத் என்ன அந்த பிரச்சனைக்கு தீர்வு கொடுங்க